Hello friends, back to my another gameplay video. ඉතින් අන්න අදත් අරන් ආවේ සුපිරිම සුපිරි Free Fire gameplay එකක්. උඹලට මතක ඇති මෙන්න මේ පෙරීදාව මෙන්න මේ ජුසුසුසුසු අමුතු නමක් බං ජුජුසු අවෙක් මොකද මගුලේ නම අන්න ඒකේ බණ්ඩල් එක සුපිරිම සුපිරි බණ්ඩල් එකක් බං. ඇත්තටම කොහොමද මෙන්න මේ බණ්ඩල් එක BRCS ගහලා දැන් මං 80ක් කරලා තියෙන්නේ 920ක් කරාම මෙන්න මේ බණ්ඩල් එක හම්බෙනවා. ඒක කියන්න නෙමෙයි ඇත්තටම අද ආවේ ලක් රොයල් එකේ මං ආතල් එකේ පැත්තේ අදි බං තමන් මේ ඩයමන්ඩ් ටික තියාගත්තේ මේ සැරේ බුය පාස් එක දාන්න. 413ක් තිබ්බා. මෙතන මචං නවයේ ස්පින් එක අඩු වෙලා තිබ්බ හතරට 155ක් ඕෆ් නිසා 52ක් සෝරි. මං ආතල් එකට ගණන් වැදෙන්නේ නෑ කියලා ෆීඩඩ් වීල් එකට පළවෙනි ස්පින් එක. ඒ කියන්නේ ඩයමන්ඩ් හතරේ පළවෙනි ස්පින් එක දුන්නා. අඩෝ පට පට්ට මේ එකක් ආව එකපාරට මෙන්න මේ දෙක තමයි රිනිව් කරේ. එකපාරට වැදුනා බං පළවෙනි ස්පින් එකෙන්ම ලොබි ඇනිමේෂන් එක ඩයමන්ඩ් 4යි ගියේ ලොබි ඇනිමේෂන් එකට. ඩයමන්ඩ් 4 ස්පින් එක දීපු ගමන් ලොබි ඇනිමේෂන් එක ආවා. මට ඒකට පට්ට සතුටුයි. ඇත්තටම සුපර් ලොබි ඇනිමේෂන් එකක්. දැන් මගේ ප්‍රොෆයිල් එකට ගියාම මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඇත්තටම කෝ බං ඩයමන්ඩ් 4 මං ආතල් එකට පළවෙනි ස්පින් එක දුන්නේ 155කුත් ඕෆ් නිසා පළවෙනි ස්පින් එකෙන්ම වැදුනා මට පට්ට සතුටුයි. ඇත්තටම කිව්වොත් අද මේ වීඩියෝ එක විනාඩි 4ක්වත් තියෙයිද දන්නේ නෑ. මං ඒකයි තව ලොබි ඇනිමේෂන් එක පෙන්නන්නයි තව දෙයක් කියන්න ආවේ. බං ලෝකෙ තියෙන අඩුම ලෙවල් ගානගේ සුපිරිම හැක් එකක් තමයි අද පෙන්නන්න යන්නේ. උඹලා ඒකේ ලෙවල් ගාන ඇහුවොත් පුදුම වෙයි. මෙතන සර්ච් ගිහිල්ලා ID එක ගහන්නම් මං. ID එක ගන්න තියෙන ෆේස් කරගන්න ටක් ගාලා. මෙන්න මේක තමයි ID එක 82යි 42යි 66යි 2179 කියන ID එක. මං ඒ ඇකවුන්ට් එක පෙන්නන්නම් ලෙවල් එකේ ඇකවුන්ට් එකක් බොයිස්. ඇත්තටම කිව්වොත් ලෙවල් එකේ ඇකවුන්ට් එකක් වුණාට බෝන්ස් ඒකත් ඇත්ත බලපන් ලයික් 706ක් තියෙන බලපන් යකෝ බණ්ඩල් එක. බණ්ඩල් එක සුපිරි බණ්ඩල් එකක් ඉතින්. මේ බලපන් අනිත් එක තියෙන මේ දෙකේ සොරියේ තියෙන සුපිරි එවෝ ගන් එකක් තියෙනවා. අම්මට සිරි ලෙවල් 1 බං ඒ කියන්නේ පට්ට වදිරි දවස් 30කට කලින් ඔන්ලයින් වල තියෙන්නේ. අන්න ඒ ඇකවුන්ට් එක පෙන්නන්නත් එක්ක තමයි අද මං මේක දැම්මේ. අනිත් එක තමයි බං මේ බූජ පාස් එක මං දාන්න ගොඩක්ම හේතුව ඇත්තටම මෙන්න මේකේ බණ්ඩල් එක බං පට්ට බණ්ඩල් එකක් තියෙන බූජ පාස් එකට. බණ්ඩල් එකේ ඒක ෂර්ට් එක මරු බං. කලිසමත් එක්ක අර සුදු පාට පිහාටු පිහාටුවත් එක්ක ෂර්ට් එකත් ලයින්. මේක ඒක තමයි මං බණ්ඩල් මේ එක දාන්නේ. ඇත්තටම පට්ට උඹලට පට්ට ස්තුතියි මගේ අනිත් වීඩියෝ දෙකට වීව්ස් 40ට වඩා දෙකටම අරන් තිබ්බා. වීව්ස් කොහොම හරි 84කට කොහොම හරි 100 ගහලා දෙන්න. එහෙනම් මේ වීඩියෝ එක අදින් අවසන්. උඹලා try කරලා බලපන්. ලොබි ඇනිමේෂන් එක නම් පට්ට.